කොහොමද ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවගොල්ලෝ ගාවට. ඉතින් පහුගිය දවසක මම කමියුනිටි එකේ පෝස්ට් එකක් ෂෙයා කරා මගේ get to know segment එකේ මොන වගේ දේවල්ද ඔයගොල්ලන්ට කතා කරන්න ඕනේ, මොන වගේ දේවල්ද ඔයාලා මගේ ජීවිතය ගැන දැනගන්න ආස කියලා කියන්නේ කියලා. ඉතින් ගොඩාක් කමෙන්ට්ස් ඇවිල්ලා තිබ්බා. ඉතින් මං හිතුවා මේ ඔක්කොටම උත්තර දෙන්න මට එක වීඩියෝ එකකින් පොඩ්ඩක් අපහසු වෙයි. ඉතින් ඒක නිසා මේ get to know me segment එක පොඩ්ඩක් කොටස් දෙක තුනකට කඩලා ඔයගොල්ලන්ට කරන්න ඕනේ කියලා. ඉතින් අද වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ summary of my life. මගේ ගෙදර විස්තර, ඒ වගේ ටිකක් පුද්ගලික දේවල් ගොඩක් තමයි ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න යන්නේ. එහෙනම් ගිහලා බලමු මොනවද මේ විස්තර කියලා. හරි. ඉතින් පළවෙනි ප්‍රශ්න විදිහට ගොඩාක් දෙනෙක් අහලා තිබ්බා මගේ වයස කීයද, මගේ බර්ත්ඩේ එක කවද්ද, මේ වගේ ප්‍රශ්න. ඉතින් මම ඉපදුනේ 1988 දෙසැම්බර් 9 වෙනිදා. ඉතින් මේ වෙනකොට මට වයස අවුරුදු 31ක් වෙනවා. ඉතින් දෙවැනි ප්‍රශ්නේ විදිහට අහලා තිබ්බා මගේ පවුලේ විස්තර. ඉතින් පවුලේ ඉන්නේ අම්මයි තාත්තයි අයියයි මායි, අපි 4 දෙනා. ඉතින් මගේ තාත්තා නැවක කැප්ටන් කෙනෙක්. ඒත් එක්කම දැන් එයාට ලංකාවේ ව්‍යාපාර කටයුතු තියෙනවා. ගොඩක් අපි අම්බලන්ගොඩ රිසෙප්ෂන් හෝල් එකක් තියෙනවා අපිට. ඉතින් ඒ වල වැඩ කටයුතු තමයි තාත්තා කරන්නේ. ඉතින් අම්මා අපි පොඩි කාලේ එහෙම එයා ගෙදර හිටියේ හවුස් වයිෆ් කෙනෙක්. දැන් තාත්තගේ ව්‍යාපාර කටයුතු වලට අම්මත් සහභාගී වෙලා තියෙනවා. ඉතින් මගේ අයියා මට වඩා අවුරුදු 5ක් වැඩිමල්. ගොඩක් වෙලාට එයා ලංකාවේ නැහැ. මොකද එයාත් නැවක කැප්ටන් කෙනෙක්. ඉතින් අයියා කසාද බැඳලා බබාලා දෙන්නෙක් ඉන්නවා. ඉතින් මම ගත්තොත් එහෙම ඉතින් මං ගැන විස්තර තව චුට්ටක් කියන්නම් ඉස්සරහට යද්දි. ඉතින් මෙන්න මේවා තමයි මගේ පවුලේ විස්තර. ඉතින් ගොඩක් දෙනෙක් ඊළඟට අහලා තිබ්බා මගේ පොඩි කාලේ කොයි විදිහටද ගත වුනේ කියලා. ඉතින් ඇත්තටම පොඩි කාලේ මම හරීම කටකාර චරිතයක් පොඩි කාලෙත්. ඉතින් අම්මා කියනවා ඉස්සර මේ කණක් ඇහිලා ඉන්න නෑ, ඒ කාලෙත් කියවනවා ඉවරයක් නෑ කියලා. හැබැයි පොඩි කාලෙත් මගේ ආසාවක් තිබ්බා. ඉස්සර ඉතින් මේ දැන් වගේ අර ගොඩාක් රියැලිටි ෂෝස් ඒවා තිබ්බේ නෑනේ. ඒ දවස්වල අපිට බලන්න තිබ්බේ නුගසෙවන ඔය වගේ ප්‍රෝග්‍රෑම්ස් තමයි තිබ්බේ. ඉතින් මං හරි ආසයි ඒ කාලෙත් මේ මට මතකයි අර ඔය ශාන්තා මායා දුන්න මල්ලිකා ජෝසප් වගේ ඒගොල්ලෝ මේ කෑම જાති උයනකොට අර ඒව මං ආසාවෙන් බලාගෙන ඉන්නවා. ඉතින් මම පොඩි කාලේ කරන්නේ මම තනියෙන් කියව අර ප්‍රෙසෙන්ටර් කෙනෙක් විදිහට මේ කැමර එකක් ඉස්සරහ පිට ඉන්නවා කියලා හිතාගෙන මම දේවල් කරා. ඉතින් මම හිතන්නේ ඒ පොඩි කාලේ ඒ තිබිච්ච හීනේ තමයි මම හිතන්නේ YouTube වල මෙච්චර දුරක් එන්නත් මම හිතන්නේ මට රුකුලක් උනේ. ඉතින් පොඩි කාලේ ගැන කතා කරොත් ඉස්කෝලේ යන කාලෙත් මම ගියේ බම්බලපිටිය ශාන්ත පවුලෝ බාලිකා විද්‍යාලයට තමයි මං ගියේ. 1 වසරේ ඉඳන් 13 වසර වෙනකම් මම ඒ ඉස්කෝලේට තමයි ගියේ. ඉතින් ඉස්කෝලේ යන කාලේ ගැන කතා කරොත් මම එහෙම ගොඩක් අධ්‍යාපනයේ පැත්තෙන් ගොඩාක් බ්‍රයිට් කේස් එකක් නෙමෙයි. සාමාන්‍ය විදිහට තමයි මගේ ඉස්කෝලේ කාලේ ගත වුනේ. ස්පෝර්ට්ස් කරා, ගොඩාක් එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් කරා, ගොඩක් සොසයිටීස් වල හිටියා. ඉතින් හරි දඟකාර චරිතයක්. ඉතින් ගොඩාක් යාළුවෝ හිටියා ඒ කාලෙත් ඉස්කෝලේ යන කාලේ. ඉතින් A levels වලට මම කරේ කොමර්ස්. ඉතින් ඒ දෙකයි B එකක් තියෙනවා. ඇත්තටම විශ්වවිද්‍යාලයට ඉල්ලුම් කරන්න පුළුවන් තරම් සුදුසුකනුත් තියෙනවා. ඉතින් කොහොම වුණත් මගේ දෙමාපියෝ දෙන්න කැමති වුණේ නැහැ මාව රස්සාවකට යවන්න හෝ වැඩිදුර අධ්‍යාපන කටයුතු වලට කොහෙවත් යවන්න. ඒගොල්ලන්ට උණුනේ මාව ගෙදරම තියාගන්න. ඉතින් මේ හේතුවෙන් ඇත්තටම මම ගොඩක් පොඩි කාලේ ඉඳන්ම හැබැයි මං ආසයි මේ ෆැෂන් බියුටි වගේ දේවල් වලට මගේ ගොඩාක් ලොකු ආසාවක් තිබ්බා. ඒ කියන්නේ මම මේ ස්කෝලේ යන කාලේ ක්ලාස් යන්න ගියත් මං හරියට මැච් වෙන්න ඇඳුම් ඇඳලා කොණ්ඩේ එක විදිවලට හදලා යනවා. මට මතකයි මම කාලයක් තිබ්බා මගේ ඒ කාලෙත් ගොඩක් කර්ලි, මීට වඩා කොණ්ඩේ ගොඩාක් තිබ්බා. ඉතින් මං හරි ආසයි කොණ්ඩේ ස්ට්‍රේට් කරන්න. ඉතින් මට දැන් මතක් වෙනකොට ඇයි මං කරේ කියලා හිතෙනවා. හැබැයි මං ඉස්සර hair irons එහෙම අපිට තිබ්බේ නැහැනේ. ඉතින් මේ රෙදි මදින අයන් එකෙන් පවා මම මගේ කොණ්ඩේ අයන් කරලා දෙනවා. එච්චරට මම මේ රූපලාවන්‍ය කටයුතු වලට ගොඩක් ආසයි. ඉතින් මගේ අම්මා ඇත්තටම ගොඩක් රූපලාවන්‍ය කටයුතු වලට බරයි. ඉතින් අම්මා ගොඩක් වෙලාට ෆේස් මාස්ක් ඒවා මේවා හදලා එයාගේ මූණේ ගානකොට ඉතුරු වෙන ටික අරගෙන මම මගේ මූණේ ගානවා. ඉතින් ඒ වගේ මේ රූපලාවන්‍ය වලට මම හිතන්නේ මගේ කැමැත්ත
ඇති වුණේ මගේ අම්මා හින්දා. අම්මගේ ආభాෂයෙන් තමයි මේ දේට ගොඩක් මං ආස වුණේ. ඉතින් මේ වගේ දේවල් එක තමයි මගේ ඉස්කෝලේ කාලේ ගත වුණේ. ඊට පස්සේ ඉස්කෝලෙන් අයින් වුණාට පස්සේ මම A level results එනකන් තමයි මගේ ගෙවල් ගාව තිබ්බා රන්මලී ගුණවර්ධන මිස්ගේ ක්ලාස් එකක්. ඉතින් මගේ තාත්තා කිව්වා ඉතින් මම ගෙදරටලා නිකන් ඉන්නකෝ ඔයා කැමති නම් ඕනනම් මේ ක්ලාස් එකට යන්න කියලා. ඉතින් එතනින් තමයි මගේ රූපලාවන්‍ය ජීවිතේ පටන් ගන්නෙ. එතන මම කෝස් එකක් කරන්න යනවා. එතකොට මට වයස අවුරුදු මම හිතන්නේ 18ක් වගේ තිබ්බේ. ඉතින් මේ කාලේ තමයි NVQ level 4 එකේ beauty hair දෙකම කෝස් දෙකම කරන්න මම යන්නේ. ඉතින් A level results එන්නත් කලින් මම ඒ ක්ලාස් එක ඉවර කරලා results ආවට පස්සේ ඉතින් මම ගෙදරින් ඇහුවම ගෙදරින් වැඩි කැමැත්තක් තිබ්බේ නැහැ මම රස්සාවකට යනවට. ඉතින් ඒ නිසා මම හිතුවා මම රූපලාවන්‍ය ක්ෂේත්‍රයේ තව ටිකක් ඉගෙන ගන්න ආසයි. ඉතින් ඒ දේ මම කරනවා කියලා. ඊට පස්සේ මම රමණි ෆර්නෑන්ඩෝ ඇකඩමි එකට සම්බන්ධ වෙලා එතන මගේ වැඩිදුර අධ්‍යාපන කටයුතු කරා. එතනින් තමයි මම සිටින් ගිල්ස් එකේ ඩිප්ලෝමාස් ඇඩ්වාන්ස් ඩිප්ලෝමාස් ඒත් එක්කම මෙන්න මේ අද මම ඕගොල්ලන්ට දෙයක් උගන්වනවා නම් මෙන්න මේ උගන්වන්නත් මම ඉගෙනගෙන තියෙන්නේ. ඒ කියන්නේ ටීචර් ට්‍රේනින් කෝස් එකක් මම එතනත් ඩිප්ලෝමා එකක් කරා. ඉතින් මේ වගේ අධ්‍යාපන කටයුතු තමයි අතරම වයස අවුරුදු 22ක් 23ක් විතර වෙනකන් ඒ කාලේ තනිකර මං වැය කරේ අධ්‍යාපන කටයුතු වලට සහ මම රමණි ෆර්නෑන්ඩෝස් ඇකඩමි එකේ වැඩ කරා. එතකොට එතනත් ගොඩක් මට ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් විදිහට නැත්නම් උගන්වන ටීචර් කෙනෙක් විදිහට ගොඩක් ලොකු අත්දැකීමක් සහ ආభాෂයක් එතනින් ලැබුණා. ඉතින් ඊට පස්සේ ඉතින් නැවතත් අපේ ගෙදර කට්ටිය සුපුරුදු පරිදි නෑ දැන් මෙයා එළියට යනවා වැඩි ඒක නිසා මෙයාව ගෙදර තියන්න ඕනේ කියලා තමයි මට එතකොට වයස අවුරුදු 23න් වගේ තමයි මට සලෝන් එකක් දාලා දුන්නේ. මොකද මම ඒ කාලෙත් හරි දක්ෂයි මේකප් ෆේෂියල්ස් වලට එහෙම මම හරි ආසයි දේවල් කරන්න. ඉතින් ඒ කාලෙදී ඊට පස්සේ සලෝන් එකක් දාලා දීලා වයස අවුරුදු 23න් දාලා දුන්නේ. ඉතින් 25 අන්තිම හරිය විතර වෙනකම්ම මම සලෝන් එක තමයි කරේ. ඊට පස්සේ ඉතින් එහෙම තමයි මගේ ඉස්කෝලේ කාලේ සහ ඉස්කෝලෙන් ඉවර වුණාට පස්සේ කාලේ මගේ ජීවිතේ ගත වුණේ. ඉතින් ඊට පස්සේ ගොඩක් දෙනෙක් අහනවා මගේ කරියර් එක ගැන. ඉතින් කරියර් එක දැන් ඔන්න ඔහොම තමයි සිද්ධ වුණේ. එතනින් එහාට මම වයස අවුරුදු 25න් තමයි කසාද බඳින්නේ. ඉතින් කසාද බැඳලා පස්සේ මම ඩුබායි රාජ්‍යයට යනවා එහෙ පදිංචියට. එතකොට යනකොට මම සලෝන් එක සම්පූර්ණයෙන්ම වහලා ඔක්කොම බඩු ටිකත් විකුණලා කරලා තමයි ගියේ. මං ආයේ කවදාවත් මේ ෆීල්ඩ් එකට එන එකක් නැහැ කියලා. ඉතින් ඊට පස්සේ තමයි ආයේ අවුරුදු 5කට පස්සේ ඩුබායි වලින් ආයේ මම ලංකාවට ආව අවුරුදු 3කට පස්සේ. ඊට පස්සේ තවත් අවුරුදු දෙකක් මම ලංකාවේ ඉඳලා තමයි ආයේ නැවතත් ගිය අවුරුද්දේ කලින් අවුරුද්දේ දෙසැම්බර් වල නැවතත් සලෝන් එක පටන් ගත්තා. ඒත් එක්කම අලුත් YouTube channel එක Cosmo Beauty Studio එක මේකත් පටන් ගත්තා. හැබැයි YouTube වලට මම ආවේ කොහොමද කියලා ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා. YouTube ඇත්තටම මම පටන් ගත්තේ මම ඩුබායි ඉද්දි. විශේෂයෙන් මම ගොඩක් කම්මැලි කමින් හිටපු හින්දා මොකද මම පොඩි කාලේ නම් කෝස් වලට ගිහිලා ජොබ් එකකට ගිහිලා ඊට පස්සේ මගේම ව්‍යාපාරයක් කළා. මේ හැමදේම මම ගොඩක් ඉන්ඩිපෙන්ඩන්ට්ව ජීවත් වෙච්ච කෙනෙක්. ඉතින් එතකොට ගෙයක් ඇතුලේ මම තනියෙන් ඉන්නකොට මට ඒක හරි මට වෙලාව වැඩි වුණා. මගේ කාලේ වැඩි වුණා. මට කරන්න දෙයක් නැති වුණා. ඉතින් ඒක නිසා තමයි මම හිතුවේ මම එතකොට ගොඩක් YouTube බලන්න පුරුදු වුණා. ඉතින් YouTube බලන්න පුරුදු වෙලා තමයි මම හිතුවේ මගේ තියෙන මේ දැනුම මොකද මම ඒ කාලෙත් මම ගොඩක් ටීචින් පැත්ත කරපු එක්කෙනෙක්. ඉතින් මගේ මේ තියෙන දැනුම තව කට්ටියත් එක්ක බෙදා හදා ගන්න පුළුවන් හොඳ platform එකක් කියලා තමයි YouTube පටන් ගත්තේ. ඉස්සෙල්ලම පටන් ගත්ත channel එක ඇවිල්ලා Beauty 360 කියලා එකක් තමයි පටන් ගත්තේ. ඒක ඇත්තටම videos මම හිතන්නේ 5ක් 6ක් දානකොට මට නැවත ලංකාවට මම අසනීප වෙලා ලංකාවට එන්න සිද්ධ වෙච්ච එකෙන් ඒ channel එක දිගටම කරගෙන යන්න බැරි වුණා. ඊට පස්සේ ඒ channel එක සම්පූර්ණයෙන්ම ඉවත් කරලා තමයි ආයෙ කාලයක් ඉඳලා මම චතු vlogs channel එක පටන් ගත්තේ. ඉතින් චතු vlogs channel එක හරහා ගොඩාක් දේවල් මම කරා. beauty කෑම උයන ඒවා මගේ husband එක්ක මම ඒ දවස්වල එහෙම ගිය vlogs ඒ වගේ nail arts මේ වගේ ගොඩාක් දේවල් කරා. ඉතින් අවුරුදු ඒ channel එකත් කළා ටික දවසක් ගිහලා මම ලංකාවට ආවා. ඊට පස්සේ ලංකාවට ආවට පස්සෙත් මම දිගින් දිගටම චතු vlogs එකේ වීඩියෝ කරා. හැබැයි මට හිතුණා දැන් මේක මේ අර කලවම් වෙලානේ තියෙන්නේ. ඉතින් මට හිතුණා මේක channel දෙකකට කඩන්න ඕනේ කියලා තමයි මම Cosmo Beauty Studio එක වෙනම පටන් ගත්තේ සලෝන් එකේ ඕපනින් එකත් එක්කම. ඉතින් මේ වෙනකොට ආපු ගමන ඕගොල්ලෝ මගේ channel එකේ හිටියා නම් අනිවාර්යෙන් දන්නවා මේ වෙනකොට ආපු ගමන කොහොමද උනේ කියලා. ඊළඟට ගොඩක් දෙනෙක් මගෙන් අහලා තියෙනවා දැන් මගේ පර්සනල් ලයිෆ් එකේ ස්ටේටස් එක කොහොමද දැන් මම මොනවද කරන්නේ කියලා.
ඉතින් මම දන්නවා ගොඩාක් දෙනෙට තියෙන අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි මම බැඳලාද බබාලා ඉන්නවද මේ වගේ ප්‍රශ්න. ඉතින් මම බැඳලා ඩිවෝස් වෙච්ච කෙනෙක්. ඉතින් බබාලා නැහැ. මම තමයි එක බබා. ඉතින් දැන් සිංගල් තාම මම එහෙම කසාද බඳින්න එහෙම කෙනෙක් මගේ ජීවිතේ නැහැ. ඉතින් දැනට මම සිංගල් ලයිෆ් එකක් ගත කරනවා මගේ වැඩ කටයුතු කරගෙන. ඉතින් තව එක්කෙනෙක් නෙමෙයි අතට මේක දෙතුන් දෙනෙක් අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි දැන් මම ප්‍රොෆෙෂනලි කරන්නේ මොනවද කොහොමද මගේ ව්‍යාපාර කටයුතු මොනවද කියලා. ඉතින් ප්‍රොෆෙෂනලි මම කරන්නේ මගේ සලෝන් එක තියෙනවා. ඒත් එක්කම මම මගේ YouTube channels දෙක කරගෙන යනවා. ඊටත් අමතරව ඔයගොල්ලෝ දන්නවා ස්කින් ෂයිනර් ක්‍රීම් එක. ඒක මමම නිෂ්පාදනය කරන ක්‍රීම් එකක්. ඉතින් ඒකේ ව්‍යාපාර කටයුතු තියෙනවා. ඊට අමතරව මගේ තාත්තගේ ව්‍යාපාර කටයුතු වලටත් මම සැරේ සම්බන්ධ වෙනවා. ඉතින් මේ දේවල් තමයි මම වෘත්තියක් විදියට කරන්නේ. ඒක වෘත්තියක් නෙමෙයි වෘත්තීන් දෙක තුනකම නියැලෙන පුද්ගලෙක් තමයි. ඉතින් මෙන්න මේක තමයි මගේ සමරි එක මගේ ලයිෆ් එකේ තියෙන. ඔයගොල්ලෝ තව ගොඩාක් ප්‍රශ්න අහලා තිබ්බ විවිධ අංශ වලින්. ඉතින් මම එක වීඩියෝ එකකට මේ ටික ඔක්කොම දාන්න නැතුව මොකද එක වීඩියෝ එකකට ඔයගොල්ලෝ අහ ප්‍රශ්න ඔක්කොටම උත්තර දෙන්න ගියා නම් මේ වීඩියෝ එක පැය දෙකක් විතර ඇදෙනවා. ඒ නිසා ඉතින් තව ඔයගොල්ලෝ අහලා තිබිච්ච ප්‍රශ්න වලට තව මම ඉස්සරහට තව එපිසෝඩ් වලින් උත්තර දෙන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති කියලා. ඉතින් දෙන්න තියෙන උපදේශක් විදිහට ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා බියුටි ෆීල්ඩ් එකට එන කෙනෙක්ට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද කොහොමද කෝසස් කරන්නේ මොනවාද කියලා. ඉතින් මම දැන් කිව්වා මගේ ජීවිතේ කොහොමද දේවල් සිද්ධ වුනේ කියලා. ඉතින් බියුටිෂන් කෙනෙක් කියන්නේ ඇත්තටම එක ක්වොලිෆිකේෂන් එකක් අරන් අතර කරන්න පුළුවන් වෘත්තියක් නෙමෙයි. අදටත් මම සමහර වෙලාවට ෂෝට් කෝසස් වලට නැත්නම් ඔන්ලයින් කෝසස් හරි ඔන්ලයින් දේවල් ඉගෙන ගන්න වෙලාවල් තියෙනවා. ගොඩක් ආටිකල්ස් කියවනවා. හැමතිස්සෙම මගේ දැනුම මම අප්ඩේට් කරගන්නවා. මොකද beauty and hair field එක කියන්නේ දවසින් දවස අප්ඩේට් වෙන ෆීල්ඩ් එකක්. ඉතින් ඒක නිසා අපි දැන් මම අවුරුදු 10කට කලින් ඉගෙන ගත්ත දේවල් 12කට කලින් ඉගෙන ගත්ත දේවල් නෙවෙයි. ඇත්තටම දැන් ගොඩාක් වෙනස් වෙලා තියෙනවා. හැබැයි සමහර දේවල් තියෙනවා ඒ අවුරුදු 12කට කලින් මම ඉගෙන ගත්ත දේවල් අදටත් මම ප්‍රයෝජනෙට ගන්න වෙලාවල් තියෙනවා ඒ ආකාරයෙන්ම. ඉතින් beauty field එක කියන්නේ ඇත්තටම unlimited knowledge එකක් ගන්න පුළුවන් දෙයක් සහ මේ දැනුම ගන්න එක නතර කරන්න බැරි ෆීල්ඩ් එකක්. අපි හැමතිස්සෙම අප්ඩේට් වෙන්න ඕන ෆීල්ඩ් එකක්. ඉතින් ඒක නිසා කෙනෙක් රූපලාවන්‍ය ක්ෂේත්‍රයට එන්න ඉන්නවා නම් කෝස් එකක් දෙකක් කරපු පමණින් ටක් ගාලා සලෝන් එකක් දාගන්න හදිස්සි වෙන්න එපා. ඉස්සෙල්ලා ගිහිල්ලා හරි අත්දැකීම් ගන්න. මොකද ඇතැම් අත්දැකීම් තියෙනවා මම සලෝන් එකක් දාන්න කලින් ගත්ත අත්දැකීම් ඇත්තට මට ගොඩාක් උදව් වුණා සලෝන් එක දැම්මට පස්සේ දෙයක් කරන්න. මොකද මම හැමතිස්සෙම මම උගන්වනකොට උනත් කියලා තියෙන දෙයක් ඇවිල්ලා තියරි දැනුම ඉගෙන ගන්න එකත් ඉතාමත්ම වැදගත් ප්‍රැක්ටිකල් දැනුම වගේම. මොකද ඒකට හේතුව අපිට දෙයක් වැරදුනොත් අපිට දෙයක් කරන්න දැනුම අවශ්‍යයි. ඒක හරි. හැබැයි අපි දෙයක් කරනකොට මේ දේවල් වැරදෙන්න පුළුවන්. මොකද අපි මිනිස්සුනේ. එතකොට යම් දෙයක් අපි කල එකක් කරන්න ගිහිල්ලා වැරදුනා කියනකොට අන්නේ කල එක වැරදිච්ච එක හදන්න අපි දැනුවත් වෙලා ඉන්න ඕනේ. ඒ කියන්නේ හරි තියරි දැනුම අපිට අනිවාර්යයෙන් ලැබිය යුතුයි. ඒක නිසා රූපලාවන්‍ය ක්ෂේත්‍රයට එන්න ඔයාගේ අදහසක් තියෙනවා නම් හරි වෘත්තිමය සුදුසුකම් මත මේ ක්ෂේත්‍රයට එනවා නම් හරි. මොකද ගොඩාක් වෙලාවට මම දැකලා තියෙනවා කිසිම වෘත්තීය සුදුසුකමක් නැතුව සලෝන් එකේ එක්ස්පීරියන්ස් එකකින් විතරක් ගොඩාක් වෙලාවට සලෝන්ස් ඕපන් කරලා ගොඩාක් එන කස්ටමර්ස්ලට වෙන අකරතැබ්බ මම අහලා තියෙනවා දැකලා තියෙන ඕන තරම්. ඉතින් ඒක නිසා ඒක තමයි මට දෙන්න තියෙන එකම උපදෙස. සහ YouTube beauty YouTuber කෙනෙක් වෙන්න ආසාවක් තියෙනවා නම් අන්න ඒ ආසාව සහ තමන්ගේ දැනුම දෙකම තියෙනවා නම් ඇත්තට හොඳ ගමනක් යන්න පුළුවන්. එතනත් මම නැවතත් කියන්න තියෙන්නේ beauty YouTuber කෙනෙක් වෙනවා නම් ගොඩක් වෙලාවට තමන් මේ සබ්ජෙක්ට් එක ගැන දැනගෙන දෙයක් කරනවා නම් හරි. මොකද සමහර වෙලාවල් තියෙනවා මේ YouTube වලට එනකොට ප්‍රසිද්ධිය සහ ලොකු මුදලක් හම්බ වෙයි කියන දේ ගැන බලාපොරොත්තුවක් සමග YouTube වලට එකතු වෙනවා. ඉතින් මම මේක ගැන YouTube කරියර් එක සහ මේකේ තියෙන ආදායම් තත්ත්ව කොහොමද මේ දේවල් කරන්න කියලා මම ඉස්සරහ වීඩියෝ එකදී කතා කරන්නම් මේකට එකතු කරන්නේ නැතුව. හැබැයි පොඩි දෙයක් විදිහට කියන්න තියෙන්නේ YouTube වලට එන්න ඇත්තටම තියෙනුනේ ආසාව සහ කැපවීම. මෙන්න මේ දෙක තියෙන්න ඕනේ. අනිත් පැත්තෙන් beauty YouTuber කෙනෙක් වෙනවා නම් අනිවාර්යෙන් වෘත්තිමය සුදුසුකමක් එක්ක එනවා නම් හොඳයි. එතකොට තමයි අපිට අපේ viewers-ලට හරි දෙයක් හරි දැනුමක් දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේවා තමයි මගේ සමරි එක මගේ ජීවිතේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝගේ ජීවිතේට දෙයක් එකතු කරගන්න ඇති ඒත් එක මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.